සුබ දවසක් කියලා ඔයාලා අද සාදරයෙන් පිළිගන්නවා Madoo Sweet Home YouTube channel එකට. මම අද ඔයාලට කියලා දෙනවා කොහොමද ගෙදරදී ලේසියෙන්ම කඩේ රසටම දියුල් ජෑම් හදාගන්නේ කියලා. ඉතින් දියුල් කාලේට ඔයාලා දන්නවා දියුල් ගෙඩි ගස් යට හිටන් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට දියුල් ජෑම් ටිකක් වැඩිපුර හදාගෙන තියාගත්තොත් ඔයාලට අවුරුද්දක් දෙකක් වුණත් කන්න පුළුවන්. ඉතින් අපි බලමු අපේ මේ දියුල් ජෑම් එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඊට කලින් ඔයාලා තාමත් අපිට subscribe කරේ නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා ඒ ළඟම තියෙන bell icon එකත් press කරලා අපිත් එක්ක එකතු වෙන්න. දැන් අපි බලමු අපේ දියුල් ජෑම් එක හදාගන්න විදිහ. ඉතින් අද අපිට මේ සඳහා ඕන වෙනවා දියුල්, ඒ වගේම අවශ්‍ය පමණ සීනි, දෙහි තේ හැන්දා, රස අනුවලුණු. ඉතින් මගේ සාමාන්‍යයෙන් දියුල් ජෑම් හදනකොට පාවිච්චි කරන්නේ දියුල් ග්‍රෑම් 500ට සීනි ග්‍රෑම් 400ක්. ඉතින් මගේ දියුල් වල ග්‍රෑම් 400 ගණක් විතර තියෙනවා. ඉතින් මම ඒකින්ද 300ක් විතර සීනි ගත්තා. ඉතින් මේ මෙෂර් එක කියන්නේ බර ප්‍රමාණය වෙන්නේ මේ කට්ටත් එක්ක නෙමෙයි. දියුල් වල කට්ට අයින් වුණාට පස්සේ ඉතින් මම හදන වෙලාවට ඔයාලට කියන්නම් මගේ දියුල් වල බරයි මම අද ගන්න සීනි වල බරයි. ඉතින් අපි බලමු කොහොමද හදන්නේ කියලා. ඉතින් ඔයාලා දියුල් තෝරා ගනිද්දි මේ වගේ හොඳට පැහිච්ච දියුල් තෝරගන්න. ඔයාලට අපේ මේ දියුල් වල කට්ට දුමුරු පාටයි. ඒ වගේම මේ වගේ දියුල් අපි මේ සුවඳ බැලුවහම දියුල් ගොඩක් සුවඳයි. ඒ කියන්නේ අපේ මේ දියුල් හොඳට පැහිලා හොඳට ඉදිච්ච දියුල් තමයි. ඉතින් අපි දැන් මේ විදිහට අපේ දියුල් ගෙඩි වල මතේ මේ විදිහට හොඳට හුරලා ගමු. ඉතින් මම දැන් අපේ මේ දියුල් ටික කිරාගෙන ආවා. ඉතින් ඇත්තටම දැන් කට්ට අයින් කරන්න කලින් කට්ටත් එක්ක මෙතන ග්‍රෑම් 400ක් තිබ්බට දැන් මෙතන තියෙන්නේ ග්‍රෑම් 250යි. ඉතින් මම ඒකට හරියන විදිහට සීනි ග්‍රෑම් 200ක් ගත්තා. ඉතින් ඔයාලත් ඒ විදිහට කට්ට අයින් කරලා ඊට පස්සේ සීනි වල ප්‍රමාණය බලන්න. ඉතින් මම දැන් ඊළඟට කරන්නේ අපේ මේ දියුල් ටික මේ විදිහට භාජනයකට දාගන්නවා. ඊළඟට ඒකට මේ විදිහට වතුර ටිකක් එකතු කරලා මේක හොඳට පේස්ට් එකක් වෙන විදිහට හදා ගන්න ඕන. ඊළඟට අපි දැන් මේ විදිහට හදාගත්තට පස්සේ මම දැන් මේක මේ වගේ පින්නිලියක් අරගෙන මේ විදිහට අට ටික අයින් කරගන්න ඕන අපි. ඉතින් මේ තියෙන්නේ අපි මේ විදිහට අයින් කරගත්ත අපේ දියුල් එක. ඔයාලට පේනවා මේක හොඳට පේස්ට් එකක් විදිහට තියෙනවා. ඉතින් අපි බලමු ඉස්සරහට මොනවද කරන්න තියෙන්නේ කියලා. ඉතින් මම මේ වගේ භාජනයකට දැන් අපේ මේ දියුල් ටික දාගන්නවා. ඉතින් මම දැන් මේකට තව වතුර කෝප්ප කාලක් විතර එකතු කරගන්නවා. මම තාම අපේ ලිප ඔන් කරලා නැහැ. මම දැන් අපේ ලිප ඔන් කරගන්නවා. අපි දැන් මේක බුබුලු දාගෙන, ඒ කියන්නේ මේක හොඳට උතුරව ගන්න ඕන. උතුරනකම් අපි මේ විදිහට කවලම් කර මේක හොඳින් උතුරව ගන්න ඕන. ඉතින් අපේ මිශ්‍රණය මේ විදිහට අපි දියුල් ටික මෙන්න මේ විදිහට හොඳින් බුබුලු දාන වෙලාවේ මම ඒකට එකතු කරගන්නවා අපේ දෙහි ටික. ඒක හොඳින් මේ විදිහට කවලම් කරගත්තට පස්සේ මම ඒකට අපේ සීනි ග්‍රෑම් 200ම එකතු කරගන්නවා. ඒත් එක්කම මම මේකට ලුණුත් දාගන්නවා. දැන් අපි හරි පදම එනකම් මේ විදිහට කවලම් කර ඉන්න ඕන. නැත්නම් අපේ මේ මිශ්‍රණයේ අඩිය ඇලෙන්නත් බලනවා. ඒක නිසා තමයි මම ඔයාලට මේක ලිපේ තිබ්බ වෙලාවෙ ඉඳන් අපි මේක හැඳික ගා ඉන්න ඕන උතුරනකම්ම. නැත්නම් මේකේ අඩිය අල්ලන්න බලනවා. ඒ වගේම ඔයාලා මේක මේ විදිහට කවලම් කරන වෙලාවේ අඩු ගින්දරේ ලිප තියාගන්න. මොකද ගින්දර වැඩි වුණොත්
ඔයාලට පේනවා ඇති මේකේ බුබුලු දානවා වැඩි. ඒ වගේම මේක මේ විදිහට උතුරලා යන්න ඕනත් නෑ. ඉතින් අපි මේකේ ඉන්දර අඩුවෙන් තමයි අපි මේක හැඳි ගන්න ඕන. ඉතින් ඒ වගේම මම මේක හැම විතරම හැඳි ගන්න කියන්නේ මෙන්න මේ හේතුව නිසා. ඔයාලට පේනවා ඇති මේ හැඳි මේ විදිහට බැඳෙනවා. මේ විදිහට බැඳෙන්නේ අර අඩිය අල්ලන්න හදන නිසා අපි ඒක නිසා තමයි මේක හැම විතරම හැඳි ගන්න ඕන. ඉතින් ඔන්න අපේ දියුල් ජෑම් එකේ දැන් අන්තිම හරිය තමයි යන්නේ. මේ වෙලාවට ඇත්තටම මේ දියුල් ජෑම් එකේ ගොඩක් හොඳ සුවඳක් එනවා. ඔයාලා මේක හදන වෙලාවට තමයි ඔයාලටත් ඒක දැනෙන්නේ. ඉතින් ඔයාලත් මේක ඇත්තටම ගෙදරදී හදලා බලන්න. ඉතින් ඒ වගේම අපේ දියුල් ජෑම් එකේ පදම දැන් නම් හරි ඔයාලට පේනවා ඇති මේක දැන් ගොඩක් උකුයි. මම දැන් අපේ නිවා ගන්නවා. වගේම අපි දැන් මේක මේ විදිහට හරහට ඉරක් ඇන්දොත් ඔයාලට පේනවා ඇති මෙතන පල්ලෙහා දෙක එකට යාවෙන්නේ නැහැ. ඒ කියන්නේ අපේ මේකේ පදම හරි. මම දැන් මේක ඕෆ් කරගත්තා. ඉතින් දැන් මේක ඕෆ් කරගත්තාම තව ටිකක් මේක උකු වෙනවා. ඉතින් අපේ මේ දියුල් ජෑම් එක හොඳටම නිවෙනකන් අපි මේ විදිහට තියාගන්න ඕන. ඉතින් ඊට පස්සේ තමයි අපි මේක හොඳින් ජීවාණු වර්ණය කරන්නේ. එහෙමත් නැත්නම් උණු වතුර භාජනයක තියලා අපි රත් කරගෙන හොඳට තඹගෙන හොඳින් වේලගත්ත බෝතලයකට තමයි අපි මේක දාන්න ඕන. ඉතින් මේක වේලගත්තට පස්සේ තමයි අපි මේක දාන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් කරන්න මේක උණු වතුර භාජනයේ ගිරලා තියෙන එකේ උනත් ඒ වෙලාවට රස්නේ පිටින් අරගෙන දාන්න පුළුවන්. ඉතින් එහෙම දානවා නම් අපි මේ ජෑම් එක රස්නේ පිටින්ම බෝතලයට දාගන්න ඕන. ඉතින් මං ගාව තියෙන හොඳට වේලගත්ත බෝතලයක්. ඒක නිසා මම දැන් මේක හොඳටම නිවෙන තියලා තමයි ඒකට දාගන්නේ. ඉතින් මේ තියෙන්නේ අද දවසේ අපි හදාගත්ත අපේ රසම රස දියුල් ජෑම් එක තමයි. ඉතින් ඔයාලට පේනවා ඇති මේක මම කලින් කිව්වා වගේ දැන් මේක ටිකක් තව ඝන වෙලා තියෙනවා. හයියි. ඉතින් ඒ වගේ මම මේ වගේ තව පොඩි බෝතලයකටයි මට තව ටිකක් තියෙනවා. ඒ ටික තමයි මම මේ විදිහට භාජනයකට දාගත්තේ. ඉතින් ඇත්තටම මේක කඩේ රසෙම තියෙනවා. දැන් ඔයාලට පාන් පෙත්තක් ගාලා පෙන්නන්න. ඔයාලට පේනවා ඇති කඩේ ජෑම් එක වගේම අල්පේනදි මේ විදිහට කඩේ ජෑම් එක විදිහටම මේක හොඳට ගෑවෙනවා. වගේම තමයි අපි මේ හදාගත්ත අපේ ජෑම් එක. ඇත්තටම මේක අවුරුදු 2ක් විතර කාලයක් අපිට පුළුවන් ඩීප් ෆ්‍රීසර් එකේ එහෙම නැත්නම් ඔයාලට පුළුවන් සාමාන්‍ය විදිහට ෆ්‍රිජ් එකේ දාලා මේක තියාගන්න. ඉතින් ඒ වගේම ෆ්‍රිජ් එකක් නැති වුණත් අද අපි මේ හදාගත්ත ජෑම් එක මාසයක් කාලයක් තියාගන්න පුළුවන්. ඒ කියන්නේ ෆ්‍රිජ් එකක් නැති කෙනෙක්ට උනත් මම මේ අද හදපු විදිහට හදාගත්ත ජෑම් එක මාසයක කාලයක් තියාගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් ගෙදරට කියන දියුල් ගෙඩි වලින් උනත් ගෙදරට සරිලන විදිහට පොඩි ප්‍රමාණයක් හදාගෙන තියාගන්න. ඉතින් මම කිව්වා වගේම ඔයාලට පුළුවන් මේක ගොඩක් කාලයක් තියාගන්න. ඉතින් ඔයාලා දැන් ගොඩක් තියාගන්න ඕන. ඔයාලා ඒ තියාගන්න ජෑම් ටික බෝතලේ ඇරියට පස්සේ පුළුවන් තරම් ෆ්‍රිජ් එකේ දාන්න. නමුත් අවම වශයෙන් අඩුම තරමින් අපිට මේක ෆ්‍රිජ් එක නැතුව මාසෙක කාලයක් තියාගන්න පුළුවන්. මුකුත්ම වෙන්නේ නැහැ. ඉතින් මම දැන් ඔයාලට කිව්වා වගේ මේක ගොඩක් රස ඇත්තට මේක කඩේ රසෙටම තියෙනවා. ඒක නිසා ඔයාලත් මේකට හදලා බලන්න. මොකද කිසිම රසකාරක දෙයක් කෘත්‍රිම දෙයක් මම මේකට එකතු කරලා නැහැ. ස්වාභාවික විදිහට ස්වාභාවික දේවල්ම දාලා හදපු අපේ දියුල් ජෑම් එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයාලත් මේක ගෙදරදී හදලා බලන්න අනිවාර්යෙන්. මොකද කඩේ තියෙනවට අපි දන්නවා ගොඩක් කෘත්‍රිම දේවල් එකතු කරනවා. නමුත් අපි ගෙදර හදාගන්න එකට කිසිම කෘත්‍රිම දේවල් දාන්නේ නැහැ. ඉතින් මේ වගේ තවත් වීඩියෝ බලන්න ඕන. ඔයාලා දිගටම මාත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් ඔයාලා තාමත් මගේ channel එක subscribe කරේ නැත්නම් දැන්ම පහළ තියෙන subscribe button එක click කරලා ඒ ළඟම තියෙන bell icon එකත් press කරන්න. මොකද එතකොට තමයි අපේ notification එකක් ඔයාලට එනවා. අපි අලුත් වීඩියෝ එකක් දැම්ම ගමම. ඉතින් මේ වගේ තවත් රසවත් වීඩියෝ එකකින් ඔයාලා හම්බ වෙනකන් ඔයාලට සුබම සුබ දවසක්.